හායි කොහොමද ඉතින් මගේ ලස්සන ළමයි ටික? ඔන්න මම අද ඔයාලට ලොකුම ලොකු සීක්‍රට් එකක් කියන්න තමයි හදන්නේ. ඒක තමයි ඔයාලා මගේ ඉන්බොක්ස් එක මැසේජ් වලින් පුරවපු සීක්‍රට් එක. ගොඩක් අය මගෙන් අහලා තිබුණා අනේ අකි හොඳ බොඩි ක්‍රීම් එකක් කියන්න. ගෑවහම දවසේම සුවඳට ඉන්න පුළුවන් ක්‍රීම් එකක් කියන්න. ඔය වගේ එක එක ප්‍රශ්න ගොඩාක් පහුගිය දවස්වල ගොඩක් අය මට එවලා තිබුණා. ඉතින් මං හිතුවා මේක ගැන මං මගේ පෞද්ගලික මතය. එහෙම නැත්නම් මම මෙච්චර කාලයක් අවුරුදු 3ක් තිස්සේ යූස් කරපු දෙයක් ඔයාලට මං හඳුන්වලා දෙනවා කියලා. ඒ තමයි මෙන්න මේ සිලෝනිකා බ්‍රෑන්ඩ් එකෙන් එන Orchid Lux Body Butter cream එක. මේක නම් ළමයි පිස්සුවක් ඇත්තටම. මේක මම අවුරුදු 3ක් තිස්සේ කිසිම බයක් නැතුව යූස් කරන හරිම ආසාවෙන් යූස් කරන ප්‍රොඩක්ට් එකක්. මේක හරිම සුවඳයි. දවසේම මේක ගාගෙන ඉන්න ආස හිතෙනවා. උදේට ගෑවහම ඇත්තටම හවස් වෙනකම් මේකේ සුවඳ තියෙනවා. ඒ වගේම තමයි මේකෙන් මේ ඕකිඩ් මල් සාරය අපි දවසම අපිව සුවඳට තියාගන්නවා විතරක් නෙමෙයි අපේ සම වයසට යන එක ගොඩාක් පාලනය කරනවා. මම මේ අවුරුදු තුනට ඇත්තටම අත්විඳපු දෙයක්. අපේ වයසට යන සම පාලනය කරනවා. ඒ වගේම තමයි හිරු කිරණෙන් අපේ සම ආරක්ෂා කරනවා වගේ ගොඩාක් දේවල් මෙන්න මේ බොඩි බටර් එකෙන් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ළමයි මෙන්න මේ බොඩි බටර් එක මාරම මොයිස්චරයිසර් ගතියක් තියෙන්නේ. අර සම වියලිලා තියෙන සම ඇත්තටම හරිම පුදුම විදිහට ඒක නැති කරනවා. දවසෙම සමේ තෙතමනය ආරක්ෂා කරනවා. අර තියෙන තෙතමනය තව වැඩි කරලා හරිම ප්‍රබෝධමත් බවක් තමයි මෙන්න මේ බොඩි බටර් එකට ගේන්න පුළුවන්. ඇයි ඔයා මේක යූස් කරන්න ඕනේ කියලා ඔයාට මං කියන්නද? මේකේ තියෙන මී පැණි සාරය. මී පැණි සාරයට පුළුවන් අපේ සම ගැඹුරින්ම තෙතමනය ලබා දෙන්න. ඒ වගේම තමයි දවස පුරාම මේ තෙතමනය රඳවා තියාගන්න මී පැණි වලට පුළුවන්. ඔයා බලන්න චුට්ටක් මං මේක යූස් කරන විදිය දැන් පෙන්නනවා. මේකෙන් අර ඔයාලට මං දැන් මේක ගානකොටම තේරෙනවා මේකේ කිසිම ඔයිලි ගතියක් නෑ. සමහර ක්‍රීම් තියෙනවනේ ගෑවට පස්සේ හරිම අමාරුයි ගාගෙන ඉන්න බෑ දාඩිය දානවා ඔයිලි ගතිය වැඩි දවල් වෙනකොට. අනේ ඇත්තටම මේකෙන් නම් කිසිම ඔයිලි ගතියක් නෑ. මං හරිම ආසාවෙන් යූස් කරනවා. බය නැතුව අවුවෙත් යනවා. බලන්න ඔයා දැන් මම මේක යූස් කරන විදිය පෙන්නනවා. ඔයාට මේ වීඩියෝ එකෙන්ම පේයි මේක ගෑවට පස්සේ බලන්න අර ඉක්මනට සමට ඒක උරා ගන්න විදිය. ඊට පස්සේ කිසිම ඔයිලි ගතියක් පේන්නවත් නෑ, ගෑවද කියලා දැනෙන්නවත් නෑ. හැබැයි සුවඳ නම් දවස පුරාම තියෙනවා. මාරම තෙතමනයක් තියෙන ක්‍රීම් එකක් තමයි අපිට අර ඒක ගාන වෙලාවෙම දැනෙනවා හරිම සැහැල්ලුවක් සමට දැනෙනවා. ඒ වගේම තමයි ඔයාට අවුරුදු 2ට වැඩිය චූටි බබාලා ඉන්නවා නම් එයාලටත් බය නැතුව මේක යූස් කරන්න. මොකද මං මගේ අවුරුදු 6ක බබාටත් මේක දැන් යූස් කරනවා. ඒ කියන්නේ මම ගාන ගත්ත දවසේ ඉඳන් මම මේක එයාට යූස් කරනවා කිසිම බයක් නැතුව. අපිට මේක චූටි බබෙක්ට යූස් කරන්න පුළුවන් කියලා කියන්නෙම මේක ඇත්තටම සෞඛ්‍ය ආරක්ෂිතව හදපු හොඳම හොඳ බොඩි බටර් එකක්. බය නැතුව යූස් කරන්න. මේක ග්‍රෑම් 200ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඔයාට මේක මාස දෙකක් විතර යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක මේ ජූනි මාසේ පුරාටම 4690ක් වෙන මෙන්න මේ බොඩි බටර් ක්‍රීම් එක ඔයාට ගන්න පුළුවන් 3290ක් වගේ මුදලකට. ඒතර ඔයාට 30%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඊළඟට මගේ අතේ මෙන්න මේ තියෙන හෑන්ඩ් ලක්ස් හනි ලක්ස් සෝප් එක මේක ස්ක්‍රබ් එකක් විදියට යූස් කරන්න පුළුවන් ඔයාලට. තප්පර 20ක් වගේ මේක ස්ක්‍රබ් කරලා සාමාන්‍ය වතුරෙන් සෝදලා එවන්න පුළුවන්. මෙන්න මේකටත් ඔයාලට ජූනි මාසේ පුරාටම 15%ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. මේක ග්‍රෑම් 100ක වගේ ප්‍රමාණයක් තියෙනවා. මේක යූස් කරන්න ඕන. මේක මේ විදිහටම පාවිච්චි කරන්න ගන්න එපා. මේක ඔයාට අවශ්‍ය ප්‍රමාණයට පොඩි කෑලි වලට කපාගෙන මේක යූස් කරන්න. මොකද මේක අර හෑන්ඩ් මේඩ් සෝප් එකක් නිසා මේක ඉක්මනට දිය වෙන්න බලනවා. මේකත් බය නැතුව අවුරුදු 2කට වැඩි චූටි බබාලාට ඉඳන් යූස් කරන්න පුළුවන්. කිසිම බය වෙන්න හේතුවක් නෑ. මම මේක රෙකමන්ඩ් කරනවා බය නැතුව මේක යූස් කරන්න. මේ දෙකම බබාලාට යූස් කරන්නත් පුළුවන්. ඒ තරම් අපේ මේක සිලෝනිකා බ්‍රෑන්ඩ් එකෙන් එන ප්‍රොඩක්ට් එකක්. මේක ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මට ඉන්බොක්ස් මැසේජ් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. ජූනි මාසේ පුරාවටම ඔයාලට මේ බොඩි බටර් ක්‍රීම් එකට 3290ක මුදලකට හම්බ වෙන්නේ. මේක 4690ක් වෙනවා. ජූනි මාසය නිසා ජූනි මාසයට ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉක්මනටම මැසේජ් එකක් දාන්න. ඔයාලට මේක ඕඩර් එක කරගන්න පුළුවන්. බය නැතුව යූස් කරන්න. මම හැමදාමත් ඔයාලට මගේ YouTube channel එකෙන් කියනවා, මගේ Facebook page එකෙන් කියනවා ලස්සන වෙන්න පුළුවන් ක්‍රම. ඉතින් මම මේකත් ඔයාලට බය නැතුව යූස් කරන්න කියලා කියනවා. ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක්. ඔයාලට අවශ්‍ය නම් ඉන්බොක්ස් මැසේජ් එකක් දාලා තියන්න..